සමාජ සංගායනා බුදු ගුණ සිහි කර බුදු හිමි වඳිමි ධම් ගුණ සිහි කර සදහම් වඳිමි සංග ගුණ සිහි කර මහා සංඝ වඳිමි සිහි කර කර ගුණ තෙරුවන් වඳිමි පුණ්‍යවන්ත දවසක් වේවා අදත් හිරු සමාජ සංගායනා සමග දවසට පණවිඩයක් හොයන ලෝවැසී සියලු සදැහැති පින්වත්නි පින්වතියනි පින්වන්ත දෝනි පුතේ මිනිස්සු කතා වෙනවා මේ කාලේ තමයි කතා වෙන්නේ අවුරුද්දක් ගියා වේගෙන් හොයා ගන්නවත් බැරි වුණානේ කියලා පින්වත්නි ඕකෙතින් අපි පුංචි කාලේ දරහන කතාවක් ඒ අවුරුද්දත් ඉවරයි කියනවා මිනිස්සු හිතනවා මේ අවුරුද්දේ නම් හොඳට ඉන්නවා කියලා මේ අවුරුද්දේ නම් අරමුණු ඉෂ්ට කර ගන්නවා කියලා ගිය අවුරුද්දෙත් එහෙම තමයි හිතුවේ ඒ වුණාට කරගන්න බැරි වුණා ඊට කලින් අවුරුද්දෙත් එහෙම තමයි හිතුවේ ඒ වුණාට කරගන්න බැරි වුණා ඊට කලින් අවුරුද්දෙත් එහෙම තමයි හිතුවේ ඒත් බැරි වුණා තේරෙනවද ගොඩක් මිනිස්සු ජීවිතේ සැලසුම් කරගත්ත විදිහ මොකක් හරි ලොකු අඩුපාඩුවක් තියෙනවා කියලා පින්වත්නි ලෝකේ මැරිච්ච ගොඩාක් අය හැමදාම මැරුණේ අතෘප්ති කරවයි අද අපි ඔබට යෝජනා කරනවා කොයි වෙලේ හරි කොහොමත් අපිට මැරෙන්න වෙනවනේ මේ අවුරුද්ද ආරම්භ වෙනකොට අපිට පණ තිබුණු එක විතරයි අපි දන්නේ අවුරුද්ද ඉවර වෙනකම් පණ තියෙදි කියලා දන්නේ නැති කමක් තියෙනවා මරණ සති සූත්‍රේ නම් කියන්නේ මේ මොහොත ගැනවත් කියන්න බෑ කියලා හුස්ම ඉහලට අරන් පහතට දානකම්වත් කියන්න බෑ කියලා පින්වත්නි එහෙව අවිනිශ්චිත ජීවිතයක් ඇතුලේ මේ සැරේ මැරෙනකොට කොහොමද අපි තෘප්තිමත් මිනිහෙක්ව මැරෙන්නේ දැන් අපිට බලාපොරොත්තු ගොඩක් තියෙනවා මිනිසුන්ට බලාපොරොත්තු තියෙනවා අපේ හාමුදුරුවෝ කියන විදිහට තෘප්තිමත් මිනිහෙක් කියලා මැරෙන්න නම් අපේ හිතේ තියෙන හීන ඔක්කොම හැබෑ වෙන්න ඕන ඊට පස්සේ මැරෙන්න ඕන එතකොට නම් ඕන නිදහස් ඉතින් ඔයත් හිතන්නේ එහෙම කාට හරි මැරෙන්න පුළුවන් කියලාද කාටවත් එහෙම කරන්න බෑ පින්වත්නි මගපලලාභින් නැරුණු විට ඔය තෘප්තිමත් මැරිච්ච මිනිහෙක් නැත්තම් වැරදි ඉවර කරලා මැරිච්ච මිනිහෙක් බුදුහාඳුර නම් වදාරන්නේ රහතන් වහන්සේලා අර වැඩ ඉවර කරපු කෙනෙක් නම් නැහැ කියලා පින්වත්නි කොහොම වුණත් ඔබට මේ ජීවිතයේ ඇතුලේ තෘප්තියෙන් ජීවත් වෙලා මැරෙන්න හොඳම වැඩේ තමයි හිතන විදිය වෙනස් කරගන්න එක. මොකද නැත්තම් හිතන් ඉන්න වැඩ ටික ඉවර වෙනකම් පණ තිබ්බෝ පණ තියාගන්න බැරි වුණොත් දැන් ගොඩක් ඇත්තෝ හිතාගෙන ඉන්නවා දැන් මේ දවස්වල ලංකාවේ තියෙන ආර්ථික අර්බුදයත් එක්ක හිතනවා ලෝකෙ කොහේ හරි රටකට ගිහිල්ලා සල්ලි ටිකක් හම්බ කරගෙන ඇවිල්ලා ඊට පස්සේ තමයි ජීවිතේ පටන් ගන්න කියලා. අදහස නරක නෑ. හැබැයි ඒ රටේදී මලුත් ඒකින්ද එහෙම යන්න හිතුනොත් ඒක හොඳයි වගේ නම් ගියට කමක් නැහැ. හැබැයි ඒත් සතුටින් ඒ කාලෙත් ඉන්න වෙයි. පින්වත්නි මේ ගැන හිතන්න දේවල් ගොඩාක් තියෙනවා. ඒක නිසා අද දවසෙත් අපි කතා කරන්න ඕනේ හිතන විදිය වෙනස් කරලා. පින්වත්නි අපිට හම්බ වෙන්න සූත්‍ර පිටකේ මජ්ක්‍ධිම නිකායේ සූත්‍ර දේශනාවක් ධනිය සූත්‍රය කියලා. ඒක ඉන්නව මේ හරක් අයිතිකාරයේ. හරක් අයිතිකාරයේ කිව්වට ඉතින් ඔය දැන් කාලේ ඉන්න මිනිස්සු ඔය හරක් 10ක් 15ක් හදන මිනිහෙක් නෙවෙයි. අටුවාචාරින් නම් කියන්නේ එළදෙන්නු විතරක් 37000ක් හිටියා කියලා. එතකොට ඉතින් ඒ තරම්ම ලොකු ගවපට්ටියක් හිටපු. පැටවුනුත් එක්ක මෙයාගේ ගවපට්ටිය 60000ක් විතර ඉන්න ඇති. ඉතින් එතකොට ඒ තරම්ම ලොකු ගවපට්ටියකින් කිරි ගන්න, ගිතෙල් හදන, මුදවපු කිරි හදන මේ වගේ මිනිස්සෙක්ට කොහොම ආදායමක් තියෙන්නේ නැද්ද?
අද කාලෙ විදිහට නම් ලොකු කෝටිපතියෙක් කියනවටත් වඩා එහා එක්කෙනෙක්. ඉන්දියාවේ කොහොමත් ඔය ගව පාලනය කරපු අයට ගොඩක් ධනෙ තිබුණා කියනවා. පින්වත්නි නත්තිගෝ සමිතින් ධනං කියලත් කියමනක් තියෙනවා පාලියේ. ඒ ගවයන් හා සමාන ධනයක් නැත කියලා. මොකද ಭಾರತයේ ධනෝපාර්ජන මාර්ගවල ගවයන් නැති කිරීම කියන එක ඉහළින් තිබිලා තියෙනවා. ඒ කියන්නේ එතනින් අදහස් කරන්නේ කිරිපිනිස ගවයන් නැති කිරීම නැත්නම් ගවයන් ආශ්‍රිත නිෂ්පාදන සතු මරණ එක ගැන නෙමෙයි මේ කියන්නේ. පින්වත්නි ඒක නෙවෙයි. ධනිය කියන්නේ හරක් අයිතිකාරයෙක්. ධනිය ගෝපක. එයා තමන්ගේ කියලා හරක් බලා ගන්න කෙනෙක්. ඒකයි යාට ගෝපක කියලා කියන්නේ. අනුන්ගේ හරක් බලා ගන්න අයට තමයි ගෝපල්ල කියලා කියන්නේ. ඒක නිසා අපි මෙතනදී ධනියව හඳුන්වනවා ගෝපකෙක් විදියට. ධනියගේ බිරිඳ අපි හඳුන්වමු ගෝපිකාව විදියට. දරුවෝ ගොඩක් ඉන්න කෙනෙක්. දරුවෝ ගොඩක් ඉන්න පින්වත්නි පිරිමි දරුවන් ගැහැණු දරුවන් හත හත 14ක් විතර ඉන්න ලොකු පිරිවරක් එක්ක හිටපු මිනිස්සෙක්. එතකොට මේ මිනිස්සයා දවසක් එයාගේ සේවා ස්ථානයක් වගේ නේ දැන් ඔය ගවයෝ බලා ගන්න ලොකු ස්ථාන. ඒ ස්ථාන බලන්නේ මෙයා ඉඳලා හිටලා යනවා. ඒ වගේ තැනක ඔය මහි ගඟ අසබඩ තාවකාලික නවා තැන්පලක කොමුණත් ඉතින් මේ මහා ධනයක හිමිකාරයෙක් නිසා නිකන් නවා තැන්පලක් වෙන්නත් නැතුව ඇතිනේ. තාවකාලිකව නතර වෙන්නත් ටිකක් සුවපහසු තැනක් හදන් ඉන්න ඇතිනේ. පින්වත්නි එතන ඔහු නතර වෙනවා රාත්‍රියක් නෙවෙයි, ඔහු දවස් ගණන් එතන ඉන්නවා. ඔහු දවස් ගණන් එතන කල් ගත කරනවා තමන්ගේ ධනෝපාර්ජන මාර්ග වෙනුවෙන්. එහෙම කල් ගත කරන අතරෙදී හෙට දවසේදී මහි ගඟ ගලලා උතුරලා ඔහුත් බිරිඳක් දරුවනුත් මැරෙන බව ලෞතුරා බුදු පියාණන් වහන්සේගේ බුදු වැසට පේනවා. ඒක වළක්වන්න නෙවෙයි, ඊට වඩා ලොකු වැඩක් කරන්න. උන්වහන්සේ ඔහු හොයාගෙන වඩිනවා. ඔහු හොයාගෙන වඩිනවා. ඔහු ගෙදර වහගෙන ඇහෙන්න කියනවා. ධනිය සූත්‍රය කියන්නේ පින්වත්නි ගාථා විදිහට තමයි ඒව සටහන් කරලා තියෙන්නේ. බුදුරජාණන් වහන්සේත් මේවා ශ්‍රවණය කරලා ඊටම ගැළපෙන පිළිතුරු දුන්නා කියලා තමයි සඳහන් වෙන්නේ. පින්වත්නි ඔහු කියනවා පක්කෝදනෝ දුද්ධ කීරෝ හවස්මි. බත්තු යලා ඉවරයි, කිරි දොවලත් ඉවරයි, බත්තු යලත් ඉවරයි, කිරි දොවලත් ඉවරයි. ඔහු කියනවා මං හරි සතුටින් ඉන්න කෙනෙක්, දැන් ගෙදර වැඩ ගොඩක් ඉවර වෙලා තියෙන්නේ. ඔහු කියනවා මේ නදී තීරේ ඔහු බොහොම සතුටින් ඉන්නේ කියලා. අනු තීරේ මහියා සමාන වාසෝ. මේ පිරිසත් එක්ක හොඳට සහයෝගයෙන් තනිකමක් නැතුව තමයි ඉන්නේ. අනු තීරේ මහියා සමාන වාසෝ. ඒ විතරක් නෙවෙයි ඔහු කියනවා චන්නා කුටි ආහිතෝ ගිනි. හොඳට ගෙදර දොරවල් වහලා තියෙන්නේ, වහලෙත් හොඳට එවිලි කරලා තියෙන්නේ, ගින්දරත් දල් වෙලා තියෙන්නේ. මොකද පින්වත්නි අද කාලේ වගේ ඕනි ඕනි වෙලාවට ගිනි දල්ව ගන්න බැරිව ඇතිනේ. ඒ කාලේ දල්ව ගත්තොත් ගින්දරක් දෙකටම පවත්වගෙන යන්න ඕන, නැත්තම් ඉවුම් පිවුම් වලට ආයෙ ගින්දර මතු කරගන්න ඕන. ගිනි දල්ලපු ගයක් කියන්නේ සුබ ගයක් විදිහට තමයි ඒ පිළිගැනීම තියෙන්නේ. ආහිතෝ ගිනි, ගිනි දල්වලා තියෙන්නේ. අත්තචේ පත්තයති පවස්ස දේව. ඉතින් වලාකුලේ ඕනතරම් ඍෂිසේ වහින්න ඔහු කියන කතාව. පින්වත්නි බලන්න දැන් අබු දරුවන්ගේ ප්‍රශ්න තාවකාලිකව විසඳගෙන තමන්ගේ ආර්ථිකය පිළිබඳ ප්‍රශ්න ටිකක් තාවකාලික විසඳගෙන ඉන්න තැනක් හදාගෙන ඉන්න මිනිහෙක්ට තියෙන යම් ආකාරයක සැනසීමක් තමයි මේකෙන් පේන්නේ. හැබැයි ඉතින් ඕක සැනසීමක් කිව්වට ඕක කොතන අනතුරක් තියද දන්නේ නැහැ.
නමුත් සමස්යක් ලෙස ඔහු ඒ මොහොතේ එක්තරා ප්‍රීතියකින් ඉන්නවා. භාග්‍යතුන් වහන්සේ ඔහුට ඇහෙන්නම ඊට ගැළපෙන පිළිතුරක් දෙනවා. අකෝදනෝ විගත කීරෝහමස්මි. අකෝදනෝ විගත කීලෝහමස්මි. මම ක්‍රෝධේ නැති කරලා ඉන්නේ. ඒ වගේම කෙලස් කියන මුල් ගලෝලා දාලා ඉන්නේ. අනුතිරේ මහියේ කරත්ති වාසෝ. මේ මහියේ ගඟ ළඟ මං එකරැයි ඉන්නේ. උන්වහන්සේ පිළිතුරු දෙනවා විවටෝ කුටි විවටා කුටි. මගේ ගෙදර ඇරලා තියෙන විවෘත කරලා තියෙන්නේ. එතන අපි හිතන් හිටියට ගෙදර කියලා වෙනම කතාවක් තියෙනවා ඔබට අද විස්තර කරන්න. ඒ විතරක් නෙමෙයි උන්වහන්සේ පැහැදිලි කරනවා නිබ්බුතෝ ගිනි ගින්දර නිමලා තියෙන්නේ. අත්තචේ පත්තයති පවස්ස දේව. ඉතින් වැස්ස ඕන තරම් වහින්න. දැන් පින්වත්නි ඇත්තටම වැස්සට කමක් නැත්තේ ධනියටද බුදුරජාණන් වහන්සේටද කියලා අපිට ප්‍රශ්නයක් තියෙනවා. බුදුහාමුදුරුවෝ වදාරනවා මම ක්‍රෝධයක් නෑ, මට පලිගන්න කෙනෙක් නෑ, මගේ හිතේ ගැටුමක් නෑ, තරහක් නෑ, අකමැති දෙයක් නෑ. ඒ විතරක් නෙවෙයි උන්වහන්සේ පැහැදිලි කරනවා මම කෙලෙස් කියන උල් ගලවලයි තියෙන්නේ. දැන් බලන්න ඔබට දවස 30 ප්‍රශ්නයක් තියෙනවා නම් ගොඩක් ප්‍රශ්න තියෙන්නේ ක්‍රෝධයත් එක්ක නෙමෙයිද කියලා. කාගෙන් හරි පාලි ගන්න තියෙනවා, කවුරු හරි බොරු ඉද්දවනවා, එතකොට ඔබ අකමැති දෙයක් සිද්ධ වෙනවා. ඇතැම් විට වෙන පැත්තකට යන්නකෝ. දැන් ඔබේ දරුවෝ ඔබ කැමති නැති විදිහ හැසිරීම් තියෙනවා, ඔබේ බිරිඳ සැමියා ඔබ කැමති නැති විදිහ හැසිරීම් තියෙනවා, ඒ වගේ දේවල් වලට හිතරි දෙනවා. එතකොට ඔබ කැමති අඩු මිලට බඩු මුට්ටු මිල දී ගන්න, ඒත් මුදලාලි ලොකු මිලක් ඉල්ලනවා. එතකොට එතන ගැටෙනවා, හිත ගැටෙනවා, සිතිවිලි සිතිවිලි ද්වේෂ සහගත වෙනවා. ඔය වගේ මේ ක්‍රෝධය මූලික කරගත්ත සිතිවිලි අපේ සතුට නැති කරලා දානවා, තෘප්තිය නැති කරලා දානවා. බුදුහාඳුරුවා දාරනවා මම නම් ක්‍රෝධය නැති කරලා ඉන්නේ කියලා. එහෙනම් පින්වත්නි යම් කිසි අකමැති සිද්ධි, මොකද මේ ජීවිතයේ අකමැතිවට අපිට මුණ දෙන්න වෙනවා. මෙතන මේ බණ අහගෙන කවුරු හරි සමාජ සංගායනා නර්මනවා නම් අහනවා නම් ලෝකේ කොයි රටක හරි ඉඳලා එකක් මතක තියාගන්න ඕනි, ඔබට කැමතිම දේවල් මේ අවුරුද්දෙත් හම්බෙන්නේ නැහැ කියලා. ඊ අවුරුද්දේ හම්බුනේත් නැහැ. ඊට කලින් අවුරුද්දේ හම්බුනේත් නැහැ. ඒක නිසා මේ අවුරුද්දේ කවුරු හරි හිතනවා නම් ඔයාලට කැමති දේවල්මයි හම්බ වෙන්නේ කියලා ලොකු වැරද්දක්. එහෙනම් ඔබට අඬන්න වෙනවාමයි, දුකින් ඉන්න වෙනවාමයි. ඒක නිසා මතක තියාගන්න අකමැති දේවල් වලටත් මුණ දෙන්න සිද්ධ වෙනවා. ආන්ගේ තැන්වලදී හිත රිදවා ගන්න වාරයක් ගානේ ඔබ ඔබේ සංසාරේ දිග්ගස්ස ගන්න අවශ්‍ය කෙලෙස් එකතු කර ගන්නවා මදිවට. ඒ මොහොතත් පෙළෙමින් ඒ මොහොතත් ඍදුමන් සහිතව ජීවත් වෙනවා. බලන්න පාඩුවේ මහත. එහෙනම් තේරුම් ගන්න ඕනේ ඒ ගැටෙන මනෝභාවයන් මේ අවුරුද්දවම කරගන්න. මොකද ගොඩක් මිනිස්සුන්ට තියෙන්නෙම ගැටුමක්මයි. දැන් මේ දවස්වල අපි කියමුකෝ මේ රටේ ලෝකේ මොනවා හරි ප්‍රශ්න තියෙනකොට දැන් ඒවට හේතු මොන මොනවා වුණත් මේ ධර්මදේශනාවක්නේ මේක ඉදිරිය මම ඔබට කියන්න ඕනේ. ඒවට හේතු මොන මොනවා වුණත් ඒවට යම් යම් තැන්වල ගැටෙන්න යාමේ ප්‍රතිඵලයේදී අපිට අපේ හිතාභ්‍යන්තරයට වෙන හානිය ලොකු එකක්. ඒකෙන් කියන්නේ යම් යම් අකමැති පාරිසරික තත්ත්වයන්, ආර්ථික තත්ත්වයන්, දේශපාලනික තත්ත්වයන් ඒවා වෙනස් කර ගැනීම සම්බන්ධයෙන් කවුරුත් උත්සාහ කරන්න එපා කියලා හැම නෙමෙයි. අකමැති දෙයක් කොහේ හරි තියෙනවා නම් ඔබ වැඩ කරන ආයතනේ හරි ගෙදර හරි ඔබ ඒක ඔබ කැමති තත්ත්වයට යහපත් තත්ත්වයට පත් කර ගැනීමට යමක් ඔබට කරන්න වෙනවා. හැබැයි ඉතින් එතෙක් අසතුටින් හිටියොත් ඔබට වෙන පාඩුවක් වෙනවා. එහෙනම් ඒක හරි අවබෝධයෙන් තමයි කරන්න වෙන්නේ. පින්වත්නි ඒ අසතුටු දායක මනෝභාවය දැන් චුල්ලකම් විභංග සූත්‍රයේ කියනවා නිරයේ ඉපදෙන්න සුදුසුකමක් තමයි ක්‍රෝධ කරන හිත, තරහ එන සිත, වෛර කරන හිත. මොකක් හරි කුසලයකින් මනුලව පැමිණියොත් රූමත් මව්පියන්ට දාව විරූපී දරුවෙක් කියලා ඉපදෙන්න පුළුවන් කියලා. බලන්නකො පාඩුව. පින්වත්නි කියමනක් තියෙනවා, කතාවකට කියනවා
ඔබ හිතට තරහක් ආවහම ලෑල්ලක් අරගෙන ඇවිල්ලා ඇණයක් ගහන්න කියලා තරහ වෙන වෙලාවට ඊට පස්සේ ආයෙත් තරහම ආයෙත් ඇණයක් ගහන්න කියලා ආයෙත් තරහම ආයෙත් ඇණයක් ගහන්න කියලා හොඳට මැදපු පිරියම් කරපු ලෑල්ලකට පස්සේ දවසක ඔය ඇණ සේරම ගලවන ගැලෙව්වට පස්සේ ආයෙත් ලෑල්ලට මොකද වෙලා තියෙන්නේ අර තිබ්බ නිමාව ඒ තිබුණු ලස්සන නැති වෙලා ගිහිල්ලා හැම තැනම සිදුරු ඔබේ හිතත් ඔය ලෑල්ල වගේ තමයි වෙන්නේ ඒ මොහොතට තරහ ඇවිත් ප්‍රතිචාර දක්වලා ඒක ඉවරයි කියලා හිතන් හිටියට වෙච්ච සිදුර එහෙම්මමයි හැදුණු සිදුර එහෙම්මමයි ගැලෙව්වට ඇනේ ඇත්තටම ඒ ඇනෙන් වෙච්ච හානිය ඉස්සරහටත් ආය පියවන්න බැරි තරම්මයි පින්මත්නි බලන්නකෝ මේ කතාව ඒක නිසයි මේ කියන්නේ මේ අලුත් අවුරුද්ද පුළුවන් තරම් ගැටුම් අඩු කරගමු කියලා මොකද මිනිස්සු හිතේ ප්‍රශ්න රටේ ප්‍රශ්න වේවා gedara ප්‍රශ්න වේවා ආයතන ප්‍රශ්න වේවා තියෙනකොට හැමතැනම ගැටෙන් දෙනවා එයාලගේ හිතේ ඇඟිච්ච පීඩාව එලීකාගෙන් හරි පිට කරගන්න යනවා අපි කියමුකෝ එයාට කඩේ ගිහින් බඩු ගන්න ලොකු වේදමක් ගියා එයාගේ ආදායමට සරිලන වේදමක් නෙමෙයි ඊට වඩා වැඩි වේදමක් තියෙන්නේ තාම කටුකයි මේ පණිවිඩය ඒක වෙනම කතාවක් ඒක අහගෙන ඇවිල්ලා අපි හිතමු ඉස්කෝලේ ගුරුවරයෙක් කියලා දකින දකින ළමයට ගුටි දෙන්න බලනවා අර පීඩාව වෙන තැනකින් යන්නේ අපි හිතමු එයා බස් එකේ යනවා කියලා මේ බස් එකේ ළඟ වාඩිල වෙන මිනිහටත් රවරවා යනවා ඒ මිනිහා මොනවද කරන්නද එතකොට හිතන්නකෝ ආන් ඒ වගේ පාරේ කවුරු හරි යනකොට ඒ මිනිහටත් ගහන්න පණිනවා ඒ මිනිස්යා මොනවද කරන්නද ආන් ඒ වගේ බලාගෙන ගියාම සමහරු ඇතැම් විට ගෙදර ඇවිල්ලා රටේ ලෝකේ වේවා ආර්ථිකයේ වේවා දේශපාලනයේ වේවා සමාජයේ වේවා ආයතනයේ වේවා ප්‍රශ්නයක් තිබුණාම ඒකට හිතරි දවගෙන ඇවිල්ලා ගෙදර නෝනත් එක්ක මූණ අකුලවාගෙන ඉන්නවා මහත්තයත් එක්ක මූණ අකුලවාගෙන ඉන්නවා අම්මා තාත්තව රුස්සන් නැතුව ඉන්නවා පින්වත්නි වහාම ක්‍රියාත්මක වන පරිදි මනෝවෛද්‍යවරයෙකුගෙන් උපදෙස් ගන්න වෙනවා එහෙම කෙනෙකුට ඒක නිසා තමයි හරි පරිස්සමෙන් අපිට මේ අවුරුද්ද මේ ලැබිච්ච කාලය අපේ හිත පරිස්සම් කරගෙනමයි අපිට හැම ප්‍රශ්නයකටම උත්තර හොයන්න වෙන්නේ ඒ විතරක් නෙවෙයි උන්වහන්සේ පැහැදිලි කරනවාද ලෞතර බුදුරුන්ට කොහොමත් ගැටුමක් ඇති වෙන්න කරුණු නැහෙනේ උන්වහන්සේට ලොකු බලාපොරොත්තු නැහෙනේ දැන් සසර සැරිසරන ඔබට වගේ මට වගේ නොයෙකුත් ඉලක්ක නැහෙනේ ඒ සියලුම ඉලක්කයක් තිබ්බනම් තිබුණේ නිවීම පිණිසමනේ මේ පැවැත්ම පිණිස ඉලක්ක නැහැනේ ඒක නිසා නිවීම පිණිස ඉලක්ක තියෙන කෙනෙකුට කොහොමවත් ගැටෙන්න දෙයක් නැහැ පත්තු කර ගැනීම පිණිස ඉලක්ක තියෙන අය වගේ නෙමෙයි මොකද මේ සංසාරේ ගමන දල්වා ගැනීමක්ම තමයි පින්වත්නි වම්මික සූත්‍රයේ කියනවානේ රැයට දුන් දාලා දවල්ට ගිනි ගන්න තුඹසක් වගේ කියලා ජීවිතය රැතිස්සේ හිතලා හිතලා දවල් වැඩ පටන් ගන්නවා රැතිස්සේ දවල් කරපු වැඩ කල්පනා කරනවා උදේම වැඩට යනවා මහන්සි වෙනවා ඒක උලා ගැනීමක් ලෙස දකිනවා එතකොට නිවා ගැනීම පිණිස කතා කරන දහමක පින්වත්නි අපිට උපදේශයක් තියෙනවා මේ ගැටුම් වලින් ඉවත් වීම නැත්තම් ක්‍රෝධයෙන් ඉවත් වීම තරම් සැනසෙන්න ඒ වගේම විගත කීලෝ හමස්මි ඒ කියන්නේ මම මේ කෙලෙස් කියන උල් ගලෝලා ඉන්නේ කියලා වදානවා පින්වත්නි දැන් ඔබේ මගේ හිතවල කෙලෙස් කියලා උල් වර්ගයක් බැසගෙන තියෙනවා. ඒවට කියනවා රාග, ద్వේෂ, මෝහ, මත්බව, මානය, ඊර්ෂ්‍යාව. ඔය ආදී කොටගත් පින්වත්නි නොයෙකුත් මසුරු බව වැනි කෙලෙස් තියෙනවා. දැන් ප්‍රධාන වශයෙන් නම් තියෙන්නේ රාග, ద్వේෂ, මෝහ කියන කෙලෙස් තුන තමයි. ඒ නෙති මුල ඒවට කියන ක්ලේශ මූලයන් කියලානේ ඒ මුලින් පටන් ගත්ත දේවල් තව ගොඩක් තියෙනවා දැන් අපි හිතමුකෝ යම්කිසි කෙනෙකුට නැති වෙනවා කියලා හීනමානයක් පාර යනකොට මේ ලස්සන ඇඳුමක් ඇඳගත්ත මිනිහෙන් දැකලා මේ මට එච්චර ලස්සන ඇඳුමක් නැහැ මම මහ නොලැබින මිනිහෙක් කියලා හිතුණයි කියලා එතන තියෙනනේ මැනීමේ හීන බවක් පින්වත් න්යාන් එතකොට ඒක ඇවිල්ලා තියෙන මොන පැත්තෙන්ද බලන්නකෝ ඒක ඇවිල්ලා තියෙන්නේ අපිට අපි සංසන්දනය කරලා හැම වෙලාවෙම අර බලාපොරොත්තු ඉෂ්ට කරගැනීමේ කැමැත්තක් තියෙනවා එහෙනම් ඊතන රාගයක් තියෙනවා තණ්හාවක් තියෙනවා
ඊළඟට එයාට ලැබිච්ච දේ මට නෑ කියලා අසතුටක් තියෙනවා. එහෙනම් ඒක ද්වේෂයේ පැත්තට වරයි. මේ දෙකම හිතෙන්නේ නොදන්නකම හින්දා. ඒක මෝහ මූලිකයි. පින්වත්නි බලන්නකෝ. පුංචි තැන්වලත් අපි නොදන්න කෙලෙස් උල් තියෙන තරම්. ඒක හින්දා ඔය කෙලෙස් උල් ඇනිල ඇත්තේ හැම තැනම. අදත් ඔය දවස පටන් ගන්න වෙලාවේ මග දිගේ අලුත් උල් වලින් ඇන ගන්න නැතුව ඇනලා තියෙන උල් ගලව ගන්න පුළුවන් විදිහට වැඩට යන්න කියලා, පාරතොට යන්න කියලා, ආයතනේ හැසිරෙන්න කියලා අපි හැමෝටම යෝජනා කරන්න ඕන. උන්වහන්සේ දා සිංහනාද කළා ධනියට ඇහෙන්න. ධනියට ඇහෙන්න සිංහනාද කළා අනු තීරේ මේ ගං මහි නදී තීරේ මහියේ කරත්ති වාසී. මේ මහි ගං තීරයේ එක රාත්‍රියයි ගත කරන්නේ කියලා. ඒ කියන්නේ නිශ්චිත තැනක් නැහැ. දැන් අයිති කරගත්ත බිමක් නැහැ. දැන් මේ දේශනාව අහන හැමෝටම අයිති කරගත්ත බිම් තියෙනවනේ. ඔබ නමින් ලියාගත් ඔප්පු තිරප්පු තියෙනවනේ. දැන් මේ කියන්නේ මේ දේශනාවාලේ ඔප්පු තිරප්පු ටික වෙන කාට හරි දෙන්න කියලත් නෙමෙයි. නොදීන්න කියලත් නෙමෙයි. දුන්නත් නොදුන්නත් ඒක අල්ලගෙන ඉන්න බා කියන්න. පින්වත්නි සමහරු ඒ තමන් ඉන්න භූමිය සම්බන්ධයෙන් තමන් ගත කරන භූමිය සම්බන්ධයෙන් ලොකු බැඳීමක ඉන්නවා. පින්වත්නි එක රාත්‍රියයි වාසය කරන්නේ. ඒක ලොකු කතාවක්. එතන බුදුරජාණන් වහන්සේ තව අර්ථයක් මතු කරනවා. උන්වහන්සේගේ සංසාර කතාවේ මේ අන්තිම භවයයි. මේ එක භවයයි තව තියෙන්නේ. අපිට නම් තව භව කීයක් යන්න වෙයිද? අලුත් අවුරුද්දක් උදා වුණා, අලුත් අවුරුද්දක් උදා වුණා කිව්වට මනුස්ස ලෝකෙම පරණ වෙච්ච තරම්. එහෙනම් තේරුම් ගන්නකෝ මෙහෙම ගිහිල්ලා මේ වගේ තව භව කීයක් අතීතෙත් පව කරලා ඇද්ද? අනාගතයට කොච්චර ඇවිදින්න වෙයිද? උන්වහන්සේ නම් එක රාත්‍රියෙන් ගමන ඉවර කළා. අපිට තව රාත්‍රි කාල කීයක් යන්න වෙයිද? ඒක නිසා පින්වත්නි වැඩ කරන ගමන් ඔහොම එක එක නවා තැම්පලවල් වල තාවකාලික නවා තැම්පලවල්නේ තියෙන්නේ. ඔයගොල්ලෝ නම් හිතාගෙන ඇති ඔබට ගෙයක් තියෙනවයි කියලා. මාත් හිතන් ඉන්නව නම් මට පන්සලක් තියෙනවා කියලා එතන ලොකු ප්‍රශ්නයක් තියෙනවා. මොකද්ද දන්නවද? පින්වත්නි අපිට තියෙන තාවකාලිකව නතර වෙලා ඉන්න පුළුවන් තැන් ටිකක් විතරයි. ඒක තේරුම් ගත්තොත් මේ මනුස්ස ලෝකේ තාවකාලික දවස් කීපයක්. මේ තාවකාලික දවස් කීපය හිතන්නකෝ තව ඉස්සරහටත් තව කොහේ යන්න වෙනවා. නවතැන් මාරු කර කර යන්න වෙනවා. ඔහොම මාරු කර කර යන හැමතැනම අඬ අඬ තමයි ඉන්න තියෙන්නේ. වෙහෙස වෙවි තමයි ඉන්න තියෙන්නේ. නෑ ස්වාමීන් වහන්සේ දිව්‍ය ලෝකෙ ගියොත් අඬන්න ඕනේ නෑනේ ඉතින්. සල්ලි තියෙන ගෙදර කියපුතුනොත් අඬන්න ඕනේ නෑනේ ඉතින් කියලා ඔතන ඉන්න කවුරු හරි හිතන්න පුළුවන්. පින්වත්නි හිතන හැටි තමයි. මොකද මේ කතා කරන මාත් දිව්‍ය ලෝකෙ ගිහින් තියෙනවා. ඔබත් ගිහින් තියෙනවා. ගිහිල්ලා ඇවිල්ලා දැන් අපිට ලැබපු සැපෙන් ඇති වැඩක් නෑ නේද? මේ සැරේ ගියත් ওই වැඩේම වෙනවා කියලා තීරුම් ගන්න ඕන. එහෙනම් ඊළඟට හිතන්නකෝ සල්ලි ගොඩක් තිබ්බොත් එහෙම සැප තියෙනවා කියලා හිතනවායි කියලා. එහෙනම් ඔය මහ කෝටිපතිව දිවිනහ ගන්න මොකටද? එහෙනම් තීරුම් ගන්න පින්වත්නි ඔය ලෝකේ ඉන්න මහා ධනවත් බලවත් බොහෝ අය ඉන්නවා. අද වෙනකොට හොයාගෙන ගිහිල්ලා එතන සතුට නෑ කියලා තීන්දුව කරපො. දැන් මේ කියන්නේ ඔබට ධනෙ හොයන්න එපා කියලා නෙවෙයි, අවබෝධයෙන් ඉන්න කියලා. ධනෙ තුලමයි සතුට කියලා හිතන්නේ නැතුව ධනෙ හොයන්න කියලා. සතුට තියෙන වෙන තැනක. බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා ඒ විතරක් නෙමෙයි විවටෝ මේ මගේ ගෙදර විවෘත කරලා තියෙන විවටෝ කුටි. මේ කුටිය විවෘත කරලායි තියෙන්නේ. පින්වත්නි මේ සිත ඉතාම නිදහස් වූ සිතක්. කෙලෙස් වලින් වැහිච්ච නැති හිතක්. ඒ විතරක් නෙමෙයි උන්වහන්සේ පැහැදිලි කරනවා ඒ කෙලෙස් වලින් නිදහස් වෙච්ච නිවුණු හිත, විවෘත වෙච්ච හිත එක මොනතරම් සුන්දරයිද? සමාජ සංගාන අහන ඔබට අද හිට මේ වැඩේ කරන්න බැරි වෙන්න පුළුවන්. හැබැයි බෑයි කියලා අතාරින්න හිතයක් නැහැ. කවදා හරි තෙන්ට යන්න නම් පටන් ගන්න වෙන්නේ අද. ඒ විතරක් නෙමෙයි කුටිය විවෘතයි, ගින්දර නිවලා තියෙන්නේ, කෙලස් ගින්න නිවලා තියෙන්නේ. ඇවිලි කෙලස් ගිනි වලින්, බලාපොරොත්තු වලින්. දැන් හිතන්නකෝ ආර්ථික ප්‍රශ්නයක් ඉස්සරහා දැවෙනවා, දේශපාලන ප්‍රශ්න ඉස්සරහා දැවෙනවා, පෞලි ප්‍රශ්න ඉස්සරහා දැවෙනවා, මිනිසු කායික ප්‍රශ්න ඉස්සරහා දැවෙනවා. මොන වුණත් ඉතින් දැවි තමයි ගමන යන්න තියෙන්නේ. ඒක නිසා මේ දැවි යන ගමන ගැන
භාග්‍යවතුන් වහන්සේ පැහැදිලි කරනවා මේක මහා පීඩාවක් කියලා. පින්වත්නි, ගින්දරට පිච්චෙන ගොඩක් අයට පිච්චෙන බව තේරෙන්නේ නැහැ. මේ ලෝකෙහිම සත්තු කොච්චර ඉන්නවද? ඒක නිසා අදත් ඔබට මේ කියලා දෙන්නේ ඔබත් ඔය දැවෙමින් යන ගමන. මහා දුක්ඛකන්ද සූත්‍රයේ කියනවනේ මේක මහා දුක්ඛන්දක් කියලා. මේක මහා දුක්ඛන්දක් කියලා. දැන් හිතන්න එපා හැමදාම මේ ස්වාමීන් වහන්සේ බණක් කියනකොටම අපිට මේක දුකයි කියලා කියනවනේ කියලා. ඉතින් පින්වත්නි ඇත්ත කියන එක නේ හොඳ. මිහිරි මුසාවත් සහනුවට වැඩිය අමිහිරි ඇත්තහලා සතුටින් ඉන්න පුළුවන්. ඒක නිසා මේ අලුත් අවුරුද්දේ තීන්දුව කරන්න මේ ජීවිතය ඇතුලේ හිතන විදිය වෙනස් කරගන්න. ඒ කියන්නේ මේ ගින්දර ඇතුලේ සිසිලස හොයන්න එපා. ගින්දරක් බව දැනගන්නකෝ. එතකොට සිසිලසයි. එතකොට අඩු ගන්න සිසිලස හොයන්න ඌමනාවක් හරි ඇති වෙනවා. සමහර මිනිස්සු කියන්නේ නෑ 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 ගින්දර සීතලයි කිය කියා ඉන්නලු බොරු කතා කිය කිය. ඒකලු හොඳ. මේ හාඳුරු ඇවිල්ලා ගින්දර පිච්චෙනවා කියලා කියලා අපි වවුල් කරනවලු. බලන්න ප්‍රඥාවක හැටි. ඒක නිසා පින්වත්නි ගින්දර ගින්දරම තමයි. ඉන්නේ පිච්චි පිච්චි තමයි. ඒක තේරුම් ගන්නකෝ. එතකොට ටිකක් පිච්චෙන කොටක් දරා ගන්න ලේසි. අනිත් එක ඕකෙන් ඉලිට පයින්න ඕනේ කියලා උමනාවක් එයි. පින්වත්නි දේශනා කරනවා ධානියට ඇහෙන්න වාග්යතුන් වහන්සේ මං ගින්දර නෙමලා ඉන්නේ. වැස්සට කමක් නැහැ කියලා. පින්වත්නි තව දුරටත් ධානියගේ කතාවලට වාග්යතුන් වහන්සේගේ පිළිතුරු ගොඩක් භාග්‍යතුන් වහන්සේගේ පිළිතුරු ගොඩක් ඒ සූත්‍ර දේශනාවේ සඳහන් වෙනවා. ඒ ඔක්කොම කියලා දෙන්න අද වෙලාව නෙමෙයි. නමුත් පින්වතුනි මේ කාරණාව ඇසුරින් තේරුම් ගන්න ඔබ මේ අවුරුද්දේවත් සතුටින් ඉන්න ඕන නම් සතුට උදෙසා සිතිවිලි කලමනාකරණයට සූදානම් වෙන්න. එහෙම නැතුව මේ අවුරුද්දේවත් සතුටින් ඉන්න හිතාගෙන ඔබ ඇති කරගත්ත යම් යම් භෞතික ඉලක්ක ටිකක් නම් පුරව ගන්න හදන්නේ මේ වසරත් ගෙවෙන්නේ තවත් ගෙවී ගිය වසරක් වගේමයි. ඒ යෝජනාව කරමින් එසේත් නොමැතිනම් මේ ජීවිතය දිහා බලන විදිය ධර්මානුකූල කරගන්න කියලා යෝජනා කරමින් ධර්මානුකූල ජීවිතයක් ගත කරන ධර්මානුකූලව තමන්ගේ මනස පුරුදු කරන කෙනාට ඉබේම නිතැත්තින්ම ප්‍රීතිමත් වූ සිතක් ඇති වෙනවා. පාමුජ්ජං කියලා එහෙම ධර්මයේ සඳහන් වෙනවා. ඒ ප්‍රමෝදය උදෙසා ඔබට ශක්තිය ධෛර්යය වාසනාව ලැබේවායි ප්‍රාර්ථනා කරමින් නිහඬ වෙනවා. හැම දිනාටම තෙරුවන් සරණයි. සමාජ සංගායනා.